Let's go. අද පොසන් පොය දවස අපි රිවිව් එකට නෙමෙයි එළියට බහලා ඉන්නේ. බණ්ඩට ගොඩක් කට්ටිය කිව්වා එන්න ඇවිල්ලා ඒගොල්ලන්ගේ දන්සල් එහෙම තියෙනවා ඇවිල්ලා පොඩ්ඩක් බලන්න කියලා. හැම දන්සලකටම යන්න බෑ. අපි පොඩ්ඩක් අපේ ඒරියා එකේ ළඟ තියෙන මොකක් හරි දන්සල් ටිකක් තියෙනවා තෝරගෙන අපි ඒ වලට යනවා. මාත් එක්ක යන්නේ අපේ තරණයේගේ ගගන මල්ලි ඉන්නවා. ගගන පුළුවන් නේ උදේට බයික්. එහෙනම් බය වෙන්න දෙයක් නැහැ මම වට්ටන්නේ තුක්කන් යන්න. අපි යන් එනවා. ඉස්සර දන්සලක් තියෙනවා පේනවා මොනවද දන්නේ නැහැ තියෙන්නේ නම් අපි ටිකක් ළඟට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා යනවනේ හෙල්මට් උසයිද නෑනේ පොය දවසේ පන්සල ගමින් සෙරප්පු කෙලගුවා වගේ තියෙන්නේ නෑනේ අපි දන්සල ගවන ඇවිල්ලා තියෙන්නේ දන්සල නා රොටි දන්සලක් කියලා තේරෙන හොඳට සුවඳත් එක්ක පොලිමේම ඉඳලා කන්න දිනන හොඳයි ඉතින් ඒත් අපිට පොඩක් පරක්කුව කින්ද අපි දන්සලේ ඇතුල් පැත්තට යනවා පොඩ්ඩක් බලන්න අපි යන් ඉස්සරහට බණ්ඩ දන්සල ඇතුළටම ඇවිල්ලා තින්නේ පිටිපස්සෙන් දැන් මෙතන තමයි මේ රොටි ටික හැදෙන්නේ බලන්න ඔයගලන්ට දැක්කම පේන ඇති කොච්චර අමාරු ගේමක්ද කියලා යන්නේ මෙතන රොටි හදනවා මොකද දැන් වෙන කෑමක් වගේ නේ වෙන කෑමක් නම් උදේ ඉඳලා හදලා තියලා දෙන්න තිබ්බා මේ ගේමක්ද උණු උණුවෙන් දෙන්න ඕනේ කට්ටියට ඒකින්ද රොටි මෙතන රොටි ගුලි අරගෙන පිටි ගුලි අරගෙන හදන්නේ මෙතන තමයි රොටි තැටි දා රත් කරන්නේ ඊළඟට තැටි තියෙනවා 1 2 3 4ක් තියෙනවා රෙඩි 5ක් තියෙනවා ඒ පහේ වෙන වෙනම හැදෙනවා රොටි උණු උණුවෙන් රොටියක් කන්න පුළුවන් මේ දන්සලට ඇවිල්ලා පොඩ රොටියක් හදන්න chance එකක් ආවා මේක එක පැත්තක් කර වෙලා තියෙන්නේ අනිත් පැත්ත තමයි පුච්චන්න තියෙන්නේ මේක රොටි 10000ක මේ මහා රොටි දන්සලක්. අයිලා මේ සාමාන්‍ය මේ අවුරුදු කීයක් තිස්සේද? 6 වෙනි අවුරුද්ද. මේ 6 වෙනි අවුරුද්ද. මේ යන්නේ 6 වෙනි අවුරුද්ද තමයි යන්නේ මේ දන්සලේ. රොටි 10000ක් දෙනවා. මේ ගිය පාරත් ඒ වගේ දුන්නාද? ඒ වගේම දුන්නා. ගිය පාරත් ඒ වගේම දුන්නා නේ. පොලිමේ ඉන්න කට්ටියට අපි උනත් කුට්ටියෙන් පිටිගල්ලා හදලා දෙනවා. පිටිගල්ලා හදලා දෙනවා. ඉවර කරලාම තමයි ඉවර කරලා නවත්තන්නේ. අන්න එහෙම ඉන්නෝනේ. කට්ටිය මේක සතුරු කරලා එවන්න ඕනේ නේද? අනිවාර්යයෙන්. ඒක ටිකයි යවන්නේ. අපි නම් වටයක් දාලා ඉන්නේ මේ පැත්තේ. හරි හරි. ඔන්න බණ්ඩරක් දුන්න උණු උණුම රොටියක් දුන්නා. හොඳට උණුවට තියෙනවා. ලුණු මිරිස් දාලා එහෙම තියෙන්නේ සුපිරියටම තියෙනවා. මම එනම් කන්න උණු උණුම තියෙනවා. රොටි ඉවර වෙන රොටි එනවා ලුණු මිරිස් එනවා මේක ඉවරයක් නෑ මාත් ආයේ පොඩ රොටියක් දෙන්න තව පොලිම දිගට දිනා අපි තව රොටි ටිකක් දීලා අපි අපේ අනිත් දන්සලට යන්න ඔන්න මම දැන් මාළඹේ පොතුවරාවට ඇවිල්ලා තියෙන්නේ මෙහෙත් ලොකු දන්සලක් තියෙනවා මේක බත් දන්සලක් මේක නිකම් බත් දන්සලක් මේක දුන් තෙල් බත් දන්සලක් ලොකු පොලිමක් එහෙම තියෙනවා අපි කියලා බලමු කතා කරලා කොහොම හරි අපි ඇතුළට යගමු ගිහිල්ලා අපි කාලා බලමු කට්ටිය කියන කතාව ඇත්තද රසයිද කියලා එහෙනම් යන් අපි
ඕන අපි දැන් දන්සල ඇතුළටම ඇවිල්ලා ඉන්නේ. මේක ලොකු වැඩක් මෙතන වෙනවා. අපි මේ දන්සලේ ඉන්න ලොක් එක පොඩක් අල්ලගත්ත පොඩක් chat එකක් දාන්න. ඉතින් මේ කීවෙනි වතාවටද මේ දන්සල දෙන්නේ? මේක 26 වෙනි වතාවට කරන්නේ. මේ 26 වෙනි වතාවට තමයි මේ දන්සල කරන්නේ. මේක මහා බත් දන්සලක්. මේකේ ලොකු සෙනඟක් එළියේ තියෙන. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් කී දෙනෙක්ට වගේ මේ කෑම දෙනවද? 5000කට 5500කට වගේ කෑම දෙයි වගේම පාර්සල් එක. සාමාන්‍යයෙන් 5500කට වගේ දෙනවා මෙතන දන්සලේ. ඒ වගේම කෑම පාර්සලුත් 1500 දෙයක් වගේ කෑම පාර්සලුත් දෙනවා. ඇත්තටම මේක ලොකු දන්සලක් ලොකු වැඩක් වෙන්නේ. දැන් අයියට අපි පොඩ්ඩක් බාධා කරා මෙතන වැඩේට. අපි ඉස්සරහට ගිහලා අපි කනගම කතා කරමු. ඊළඟ බොහොම ස්තුතියි කතා කරන්න නම් වෙච්ච එකට. හරියයි. ඔන්න මම දැන් දන්සලේ ඇතුළට ඇවිල්ලා ඉන්නේ. පුටු දාලා කට්ටිය ඉන්නවා. ඉතින් සෙනග ඉන්නවා. එළියත් ගොඩක් සෙනගක් ඉන්නවා. පේන විදියට කහබත් තියෙනවා. දුම් තෙල් බත් නේ. අපි ගිහලා අපි බෙදාගෙනම කනගම කතා කරමු. දැන් කෑම කාරී තව පපඩමක් වගේ ඉල්ල ගන්න තිබ්බනම් අපේ හොඳයි. මේ පපඩම් ආවා මම සේපයක් අරගෙන. ඔන්න බණ්ඩ ඇවිල්ලා දැන් දන්සලේ බෙදාගෙන ඔක්කොම කරලා ඉඳගත්තා. ඔයගොල්ලන්ට පේනවනේ බත් එක. සොසේජස් ලෙවල් එකක් තියෙනවා. අල තෙල් දාලා තියෙනවා. බටු මෝති තියෙනවා. හැමදාම කන පරිප්පු තියෙනවා. බණ්ඩා දන්සලෙන් කෑව බඩ පැලෙන්න නියමයට තිබ්බා. සුපිරියට ඔයගොල්ලෝ දැක්ක තිබ්බ જાතිත් පිරිසුදුයි හැමදේම නියමෙටම තිබ්බා. ඔන්න ඊළඟ තියෙන දන්සලත් අපිට ස්පෙෂල් දන්සලක්. ඒකේ විශේෂ දේවල් ටිකක් තියෙන්නේ. මං එනන් යනවා. අපි ඒ දන්සලට හම්බ වෙමු. අපි දැන් ඉස්සරහට යන ගමන් ඉන්නේ. මෙතන පොඩ්ඩක් බ්ලොක් එක වගේ තියෙනවා. හන්දිය වගේ ඉඳලා මම හිතන්නේ මොකක්ද තව දන්සලක් තියෙනවා වගේ පේනවා. අපි යන් ඉස්සරහට බලාගෙන යන්. මෙතන දන්සලක් තියලා තියෙනවා. හැබැයි ඒක දැන් ඉවර වෙලා. ඒකේ අපිට මුකුත් නැහැ. ඩිස්කෝප් එකක්වත් පේන්න තිබ්බේ නැහැ. ඔයගොල්ලෝ කට්ටිය පොඩක් සෙට් වෙලා ඉද්දි ඔය සංගම් වගේ තියෙද්දි පොඩ මේ වගේ දන්සලක් දෙන මේ වගේ වැඩක් කරන්න හැමදාම ක්‍රිකට් මැච් ගහන එකයි ඔය මොනහරි කරන ඒවා කරන්න එපා. පොඩක් දන්සලක් දීලා බලන්න සතුට බලන්න කාටරි දෙයක් දෙද්දි. දන්සල් දෙන කවුරු දුකෙන් දෙන්නේ නැහනේ. කට්ටිය එකතු වෙලා දෙද්දි ඒක මාරම ඇත්තම කියන එක මාර ආතල් වැඩක්. මම නම් කියන්නේ ඊළඟ පාර මාත් දන්සලක් දෙනවා. ඔයගොල්ලෝ එන්න මගේ දන්සලට. ඔන්න අපි දැන් ආව දන්සලට. මේ දන්සල තෝස දන්සලක්. පොඩ ස්පෙෂල් දෙයක්. මොකද ඉතින් හැමතැනම තෝස දන්සල් නෑනේ. අපි ඇතුළට යන්න බලන්න. දැන් පොලිමත් යනවා මේ පැත්තට. අපිට තෝස නැතුනොත් එහෙම තෝස ගන්න ආසාවෙන් ආවේ. එහෙනම් අපි ඇතුළට ගිහලා බලමු. කොහොමද ඉතින්? කොහොමද? අපි පොඩ්ඩක් පරක්කු වුණා නේ. ඒක තමයි වයින්කම් බලන් හිටියේ. ඔව් පොඩ්ඩක් ට්‍රැෆික් එක සෙට් කරන කැලණි පන්සල ගාව අනික පොඩ්ඩක් කෝල් විලට එද්දි පොඩ්ඩක් ඇතුළට එද්දි ඉතින් පාර හොයාගෙන ආවනේ. ඉතින් කොහොමද දැන් මේ දන්සල ඔයගොල්ලෝ කීවෙනි පාරටද දෙන්නේ? අපි මේ කරන්නේ මේක 6 වෙනි පාරමද? 6 වෙනි පාරද? තෝසේ කොච්චරක් වගේ දෙනවද? තෝසේ මජන් දෙනවා 4000ක් විතර. තෝසේ 4000ක් විතර. නියමයි. ඒතර මේ තෝසේ විතරක් දෙන්නේ කොහොමද? තෝසේ මජන් තා වඩේත් දෙනවා මචං. තෝසේ වඩේත් දෙනවා මොනවද වඩේ? වඩේ පරිප්පු වඩේම. පරිප්පු වඩේ. නියමයි. දැන් එතකොට මේ කීයට පටන් ගත්තද? අද පටන් ගත්තේ 4ටම දෙනකොට පොඩ්ඩක් ලේට් වුණාට පටන් ගත්තා. අතරමාරද? අපි එද්දි පොඩ්ඩක් ඒ කියන්නේ පරක් වෙන්නේ. මසල වඩේ. අපි නම් බලමු මොනවද කන්න තියෙන්නේ කියලා අපිට. බලමු අපි කියලා බලමු. උණුනේ තෝසේ හැදෙනවා. අපි බලමු තෝසයක් දාන්න හිට පොඩ්ඩක්. බලමු අපි. නෑනේ හොඳ එක්ස්පීරියන්ස් එකක් එක්කෙනෙක්. එහෙමද? දැන් කොහොමද මේ වැඩේ වෙන්නේ? ඔයගොල්ලන් දැන් මේ ප්‍රදේශයේ කට්ටිය එකතු කරගෙනද නැත්නම් ඔයගොල්ලන් පවුලේ කට්ටියද කොහොමද? කිව්වොත් එහෙම අපි ඇත්තටම මේ ඉස්පතන විද්‍යාලයේ ආදීන තුන්දෙනෙක් ඉන්නේ. ඒ යාළුවෝ තුන්දෙනා. යාළුවෝ සසික එක පන්ති එක පේලේ හිටපු තුන්දෙනෙක්. එක පේලේ හිටපු තුන්දෙනෙක් නේ නියමයි. 10ක ෆ්‍රෙන්ඩ්ෂිප් එක තමයි මෙදා වෙන්නේ. ඉතින් අපි කට්ටිය සහ සල්ලි දාලා මේගොල්ලෝ පවුලේ කට්ටිය සල්ලි දාලා තරිඳුලගේ තමයි හැමෝම කරන්නේ මේක. දන්සල කරගෙන යන්නේ. දැන් කාර්යභාරයක් ඉතින් ඔය ලොකු පිනක් කරගන්නවා තුන්දෙනෙක් එකතු වෙලා නේ පොඩි කාලේ ඉඳලා එකට ඉඳලා. අනිවාර්යයෙන්.
බණ්ඩගේ තෝසක ලැබුණා. උණු උණුවේ තියෙනවා. පරිප්පු වඩ එකක් තියෙනවා. සාම්බාර හොද්ද තියෙනවා. සම්බෝලේ තියෙනවා. එතකොට තව පරිප්පු එකක් තියෙනවා. අපි නිදගමු. උණු උණුවේ තියෙන මේ දැම්ම දාපු තෝස තමයි ලැබිලා තියෙන්නේ. නියමයි. අතරම මේක දන්සලක් වුණාන්නේ අර ඉන්දියන් වෙජිටේරියන් එක රෙස්ටොරන්ට් එකෙන් කනවා වගේ ෆීලිං එකක් තියෙනවා. එහෙම තමයි දන්සල දෙනවා නම් දෙන්නත් ඕනේ. මොකද වෙන මිනිස්සුන්ට හිත සතුටින් යවන්න ඕනේ අනිවාර්යෙන්ම. බණ්ඩ දැන් දන්සල් 3කින් විතර කෑවා. ඒ දැන් අපි පෙන්න පුදුනට අමතර වෙනකල් අපිට හම්බුණා ෆලුඩා හම්බුණා, අයිස්ක්‍රීම් හම්බුණා, කඩල, පාන්, බෙලිමල්, ඒ වගේ ගොඩක් දේවල් හම්බුණා. ඒ හැම එකකම අපි හොඳට කාලා බීලා සප්පයන් වෙලා ආවේ. වෙසක් පොසොන් කියලා නෑ. පුළුවන් හැම වෙලාවකම කාටරි මිනිස්සෙක්ට දෙයක් දෙන්න ඕනේ. එතකොට තමයි ඒකේ පිනක් ලැබෙන්නේ. එහෙනම් අපි යනවා අපේ channel එක subscribe කරන්න අමතක කරන්නේ නැතුව bell icon එක click කරන්න. එහෙනම් අපි හම්බෙමු.